අද කරන්න යන්නේ මේ බටන් එක මේ ළඟට යනකොට මේ රවුන්ඩ් බෝඩර් එකක් වැටෙන්න. ඒකට තමයි කරන්න යන්නේ. ක්ලෝස් කරමු. ඩිසයින් එකට ගිහලා දැන් මේ බටන් එකට ක්ලික් කරන්න. මේ බටන් එක රයිට් ක්ලික් කරලා event mouse enter යන්න. ඊට ගිහලා මේ කෝඩ් එක ගන්න. නමුත් මේ කෝඩ් එක මෙතනට ගන්න ඕනේ අර තිබ්බ ලේබල් මම දාලා තියෙන ඔයගොල්ලෝ බටන් එක නම් බටන් එක දාන්න. මම දාලා තියෙන ලේබල් එක මේ ලේබල් එකේ නම ඇවිල්ලා JLabel 12. ඒක නිසා තමයි මෙතන JLabel 12 තියෙන්නේ. හරි. ඊට පස්සේ ඒක විතරක් ගැහුවම ඒක mouse එකේ තිබ්බට පස්සේ red විතරයි රවුන්ඩ් වැටෙන්නේ. අපිට ඊට පස්සේ mouse එක ගත්තට පස්සේ ඒක නැති වෙන්න ඕනේ. ඒකටත් තියෙනවා. ඒකටත් event mouse exit කියන්නේ enter දුන්නාට පස්සේ වෙනවා අනිත් exit එකට ගිහලා ඒකත් ඒ වගේම නමුත් ඊට පස්සේ දැන් ඔයගලන්ගේ මගේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක දාලා තියෙන්නේ මේ පාට මේ පාට ඒ නිසා මම මේ පාටේ කෝඩ් එක ගාලා තියෙන්නේ. ඔයගලන් black දානවා නම් black කියලා එතන ගන්න පුළුවන්. source එකට ගිහිල්ලා මෙතන අර පාට ගන්න. මෙතන ඔයගලන්ට ඕන ඔයගලන් දැන් white frame එකක් හදනවා නම් ඒක white කියලා දාන්න. ඒක නැති වුණාට පස්සේ හරිද? බලාගන්න. මේ mouse exit එකේ ගන්න ඕනේ.